Cheers. Cheers. Hello Belgium. දැන් අපි ලක්සම්බර්ග් ඉඳලා බෙල්ජියම් වලට ආවා. ඒකත් ඇවිල්ලා පැය දෙකමාරක් විතර ඩ්‍රයිව් එකක්. හැබැයි ඩ්‍රයිව් එක එච්චර අමාරු නෑ නේ. අමාරු නෑ. ඉතින් වාහනේ කාපේ. වාහනේ ආවෙත් අමාරු නෑ. අපේ කැප්ටන් හොඳයි. කැප්ටන් ඇවිල්ලා අර හඩොක් වගේ නිකන්. කැප්ටන් හඩොක්. අද අපි සිටි එක පොඩ්ඩක් බලන්න යන්නේ. සිටි එක ලස්සනද කොහොමද කියලා. සිටි එකේ ටුවර් එකක් ගියාට පස්සේ අපි කොහෙද යන්නේ දැන් ඉන්නේ වයින් නෙමෙයි sorry බියර් ටුවර් එකක්. ඔව් බියර් ටුවර් එකක් ලකින්න මෙහි තියෙනවා චොක්ලට් බියර් එකක්. අපිට චොක්ලට් බියර් එක try කරන්න ආසාවක් තියෙනවා. ඉතින් ඒක try කරන්න හිතන් ඉන්නවා. ඉස්සෙල්ලාම අපි සිටි එකේ නිකන් පොඩ්ඩක් ඇවිදලා බලනවා මොනවද බලන්න තියෙන්නේ. පොඩ්ඩක් මේ හරි ලස්සන පල්ලියකුත් තියෙනවා නේ. පල්ලියක් නේද ඒක? කැතීඩ්‍රල් එක. ඔව්. ඒකත් බලන්න ඕනේ. ඒකෙත් අපි එද්දි බලාගෙන ආව පාරයිනේ තිබ්බා. මාරම ලස්සන ස්ට්‍රක්චර් එකක් තියෙන එකටත්. ඉතින් ඉස්සලාම ඒක බලලා ඒ හරි බලලා ඊට පස්සේ තමයි අපි හිතන් ඉන්නේ තව බියර් try කරන්න. තව අපි ෆොටෝස් ගන්න ඕනේ. අපි මේ දවස් ටිකේම එහෙම ගියා. ගොඩක් සෙල්ෆීස් ගත්තා. හැබැයි ෆොටෝස් අපි දෙන්නක් ගන්න බැරි වුණා. මෙහි සිටි එකේ ෆොටෝස් වගේ ගන්නවා. ඔව් ඒ ටික ගන්නත් ඕනේ ඉතින්. ඉතින් බලාගෙන යමු මොනවද තියෙන්නේ කියලා අපි පෙන්නනවා. ඔයගොල්ලන් ලස්සන තැන් යන් ඉස්සරහට. මොනවද බස් හදන්නවද? මේ වලින් තමයි ඉතින් ටුවරිස්ට්ලා එහාට මෙහාට ගෙනියන්නේ සිටි ටුවර්ස් ගෙනියන බස්. මෙහි කියන්නේ මේවට සිටි සයිට් සීයින් බ්‍රසල්ස් කියලා කියන්නේ. ඉතින් ගොඩක් රටවල තියෙනවා හොප් ඉන් හොප් ඔෆ් බසස් කියලා. ඒ වගේම ඒවා තමයි මේ. ඉතින් ඔයගොල්ලන්ට ආවොත් එහෙම මේගොල්ලෝ එක්කන් යනවා. මෙහි තියෙන වැදගත්ම තැන් වලට එක්කන් යනවා බස් එකෙන්. සිටි ටුවර් එක බේසිකලි. සිටි එකේ ලස්සන තැන් වල තමයි. මොකද මේ එක එක්කෙනා කැමති එක එක දේවල් වලට අපි සිටි එක බලන්න තමයි දැන් ආවේ. හැබැයි අපි ගොඩක් මාස සිටි එකෙන් එහාට නෝත් පැත්තට යන්නේ. අපි වෙන රටවල් වලට ගියාම නෝත් පැත්තට යන්න හිතාගෙන ඉන්නවා. ඔව්. අපි මේ බ්‍රසීල් වල අපිට යන්න වෙලාවක් නැහැ. මොකද අපි යාළුවෙක් එක්ක ආවේ. ඉතින් ඒකින්ද අපිට ගොඩාක් ලොකු වෙලාවක් නැහැ ස්පෙන්ඩ් කරන්න. ඒකින්ද අපි සිටි එකේ තියෙන ප්ලේසස් වලට තමයි බලමු එක්කන්. ඔව්. ඉතින් අපි ලක්සම්බර්ග් වල ඉඳලා මෙතනට ආවි පොඩ්ඩක් හවස් වරුව මෙහෙ ස්පෙන්ඩ් කරලා යන්න. ඉතින් ඒ ස්පෙන්ඩ් කරන ඒක එකම ඔයගලන්ට පෙන්වන්න ඕනකම තිබ්බා අපිට. මෙන්න මේ අපි කලින් එනවා කිව්වේ මේ පල්ලියක් ළඟට ඇකෙන්නේ දේවස්ථානයක් ළඟට. දේවස්ථානයක් ළඟට. ඉතින් මේ දේවස්ථාන තමයි මෙතන මගේ පිටිපස්සෙන් තියෙන්නේ. මාරම ලස්සන බිල්ඩින් එකක්. ඒක ඔයගලන්ට පේනවා කොච්චර පරණද කියලා බිල්ඩින් එක දැක්කම. ඒකේ අර තියෙන බිල්ඩින් ස්ට්‍රක්චර් එක එහෙම මං හිතන්නේ අවුරුදු බර ගාණක් පරණ එකක්. අපිට මේක ඇතුළට යන්න බැරිද? ඉතින් මේ දේවස්ථානයේ තියෙන්නේ බ්‍රසල්ස් සිටි එක ඇතුළේ මේකින්ද අපිට ලේසි වුණා හොයාගන්න. සිටි සෙන්ටර් එකේ මේක. සිටි සෙන්ටර් එකේම තියෙන්නේ. එතකොට ඉතින් පොඩි විනාඩි දෙකක වගේ වෝක් එකක් තියෙන මෙතනට. ඒ ඇතුළට ගිහලා බලමු. යා. ඉතින් චර්ච් එකකට පල්ලියකට ඒ කියන්නේ පන්සලකට ගියත් අපි ඉතින් කෑ ගහන්නේ හැද්දාන ඒවා මුකුත් නැහැ නේ. ඒකින්ද අපි ඉතින් ඒ විදිහට හැසිරුණා එතන ගිහිල්ලා. අපි වීඩියෝ කරා විතරයි. වීඩියෝ කරන්න බැරි කමක් නැහැ. වීඩියෝ කරන්න පුළුවන්. හැබැයි කතා කරන්න බෑ. ඒකින්ද අපි කතා කරේ නැහැ.
දැන් අපි යන්න හදන්නේ එහා පැත්තේ තියෙන බිල්ඩින් එකක් ඒ වගේ ලස්සන ස්ටැචු එකක්. අපි ඒක බලන්න යන්න බලමු අපේ යාළුවගෙන් අහලා මොකක්ද මේ ස්ටැචු එක කියලා. මෙතනට පේනවා. මෙතන ඉඳලා විනාඩියක වොක් එකක් තියෙන්නේ. එන්න යන්න බලන්න. ලස්සනයිනේ. අපි දැන් බසල් සිටි සෙන්ටර් එකේම තමයි තාම ඉන්නේ. මේ හරි ලස්සන ගාඩන් එකක් තියෙනවා. ඉතින් ගාඩන් එක පෙන්වන්නත් එක්ක බලන්නත් එක්ක අපි දෙන්න යනවා. අතන උඩට පඩිපෙලක් තියෙනවා. ඒ පඩිපෙල නැග උඩට ගිහිල්ලා මේ ගාඩන් එක ලස්සන බලලා ඊට පස්සේ අපි ආපහු සිටි සෙන්ටර් එකේම අපිට ආසාවක් තියෙනවා මටයි මගේ යාළුවාටයි දෙන්නටම මේ බෙල්ජියම් බියර් චෙක් කරන්න. ඉතින් බියර් පොඩ ටේස්ටිං වලට යනවා. ඉතින් ඒකට යන්න කලින් අපි මේක බලලා යමු. චොක්ලට් බියර් එකක් තියෙනවා. ඒක තමයි චොක්ලට් බියර් එකක් තියෙනවා. ඒක ටේස්ට් කරන්න ඕනේ. ඉතින් ඒක තමයි ෆස්ට් ප්‍රයොරිටි. අපි ඒක එතන තිබ්බොත් ඒක අනිවාර්යෙන් ටේස්ට් කරනවා. එහෙම නැත්නම් බෙල්ජියම් බියර් එකක් try කරලා තමයි යන්න ඕනේ බෙල්ජියම් ආපු එකේ. මේ වගේ මිනිස්සු පිළිලා ඉන්නේ මුළු පාරෙම හැමතැනම මිනිස්සු එක එක දේවල් කනවා මාරම මේ අපිට අමුතුම ෆීලිං එකක් තියෙනවා මේ ඇවිදන් යද්දි චොක්ලට් කනවද මේ මට ඕනේ මේ බිස්කට් එකක් තියෙන බිස්කට් එකත් එක්ක තියෙන චොක්ලට් බලන්න මම ඔව් නේ ඔරෙන්ජ් එක නෑ ඔරෙන්ජ් හරියන්නේ මොකද මේ වතුරක් දෙන්න බෑ Hi, do you sell by box or by piece? If you want a bag for 1 pieces, 5 pieces, it's only right, and I have boxes with a mixed inside. Alright, so you sell it by the weight? Yes, in a bag it's by weight. By weight. Okay. යුරෝප් දැන් මේ ටුවර් එකේදී අපි නොටිස් කරපු දෙයක් තමයි මේ කෑම බීම ගැන කතා කරලා ගොඩක් අය මෙහි ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කරනවා ගොඩක් කට්ටිය මෙහි ගොඩක් රෙස්ටොරන්ට් වල ඒක විතරක්ම තියෙනවා එක එක ෆ්ලේවර්ස් වලින් චීස් දාලා එක එක මේ මීට් දාලා ඔව් මෙතන බෙල්ජියම් වලත් ඒ වගේ තනක් තියෙනවා මාරම සුන්දර එතනින් යනකොට මන්නම් ෆ්‍රයිස් කාලා දැන් ඇති ඔව් අපි දැන් චොක්ලට් කෑවා ඔව් දැන් මොනවද බලන්න ඉස්සලාම අපි යාළුවත් එක්ක කිව්වා වගේ පොඩක් බියර් එකක් චෙක් කරන්න මට ආසාවක් තියෙනවා ඉතින් ඒකත් චෙක් කරලා බලන්න ඕනේ අපි වෙනම දැන් මෙතන ග්‍රෑන්ඩ් පැලස් කියලා පැත්තකට තමයි ඇවිදන් යන්නේ ඒ පැත්තේ යන ගමන් තමයි මේ කඩ ඔක්කොම හම්බෙන්නේ ඉතින් අපි ඒවත් බලාගෙනම තමයි යන්නේ යන ගමන් චොක්ලට්ස් ගැන මොකද කියන්නේ චොක්ලට්ස් නම් මාරම රහයි අපි දැන් බෙල්ජියම් චොක්ලට්ස් වගේ try කරා අපි ඉස්සලාම දැනන් හිටියේ නෑ බෙල්ජියම් චොක්ලට්ස් මෙච්චරම රහයි අපි කලින් හිතන් හිටියේ ස්විස් චොක්ලට් තමයි රහම කියලා එක එක රටවල එක එක රහ තියෙන්නේ හැම චොක්ලට් එකක්ම රහයි යුරෝප් වල අපි try කරපු අන්තිමටම බලමු කොහෙද රහම චොක්ලට් තියෙන කියලා අපේ තාම යුරෝප් ට්‍රිප් එක ඉවර නෑ Hello. Hi. What kind of chocolates? chocolates නේ මේ පාරම තියෙන chocolates
වෆල්ස් තියෙන්නේ නේද? ඔව්. ඒ කියන්නේ මෙහි චොක්ලට්ස් වලට වෆල්ස් වලට මාර ආසයි කට්ටිය. ඉතින් අපි තව ඉස්සරහට චෙන්තුරේගේ මචං ඉතිමුල හැම පැත්තක් මේ වගේ තමයි. වෙන හොඳයි නේ. මාරම මේ කියන්නේ මිනිස්සුන්ගෙන් පිරලා හින්දා අමුතුම ෆීලිං එකක් තියෙනවා මේ පාරේ. හොඳමද කියලා බලන්න මේ තව දෙයක් කරන්න පුළුවන්. මොකද? ඉතින් ගන්න පුළුවන් මේ හොඳමද කියලා බලන්න මේ shopping කරන්න යනවා. දැන් තමයි දැනගන්න පුළුවන් මේ හොඳයිද කියලා. shopping කරන එක කොහෙ ගියත් එච්චරම හොඳ දෙයක් නෙවෙයි. මම ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ. shopping කරන එක අපි කරමු මේ ලංකාවේ පිටා තමයි හොඳම ස්පොට් එක shopping. ඈ? ඔව්. මොබයිල් වලට ප්‍රසිද්ධයි මේ. ඉතින් සිටි සෙන්ටර් එකේ තියෙන ලස්සනම ප්ලේස් එකක් තමයි මේක. මේ පැත්තේ මාරම ලස්සනයි. මේ පැත්තේ බිල්ඩින්ග්ස් වලින් වට වෙලා තියෙන විදිහ අනිත් එක මේ මැද මිනිස්සුන්ට රිලැක්ස් එකේ ඉන්න පුළුවන් විදිහත් මාරම ලස්සනයි. ඒ කියන්නේ මේ බිල්ඩින්ග්ස් තනිකර මේ රත්තරන් වලින් ගොඩක් අර ඩෙකරේෂන් කරලා තියෙන්නේ. ඩෙකරේට් කරලා තියෙනවා. අනිත් එක බිල්ඩින්ග් වල තියෙන මේ ස්ට්‍රක්චර් එක මාරම පරණ විදිහට තමයි තියෙන්නේ නේද? ඒක ඒ බිල්ඩින්ග්ස් වල ඔක්කොම නිකන් රත්තරන් වගේ ගාලා තියෙන්නේ හැම තැනකම. ඒකයි මාරම ලස්සනයි. Ça manger une huile? අපි අර try කරන්න ඕන ලකුව බියර් ස්පොට් එක. මේක ඇතුළට ආවම නිකන් අමුතුම ඇට්මොස්ෆියර් එකක් තියෙන්නේ. මම හිතන්නේ මේක ගොඩාක් ලෝකල්ස්ලා අතර ප්‍රසිද්ධ එකක්. මමත් ඉන්ටර්නෙට් එකෙන් බලලා තමයි තන හොයාගත්තේ. අපි try කරලා බලමු හොඳ බියර්ස් ටික try කරන්න පුළුවන් මේ මෙතන. Hello, hi. We want to try something new. Like, do you have anything with chocolate? We have something with chocolate, but if you want something new, you better take something with cactus. Cactus. Sounds fair? Okay, I will try that one. Small? Yeah, small one first. Here we go. I will buy the pink killer. Pink killer. Okay. මේක කැක්ටස් දාලා හදපු මේ බියර් එකක්. මට කිව්වා මේක try කරලා බලන්න කියලා මෙතන ආපු එක. මෙලින් දෙව්පුර ගත්ත එක මෙලින් මං ගත්ත එක. මම ගත්තේ කැක්ටස් පතොක් මික්ස් වෙච්ච බියර් එකක්. ඔබ ගත්තේ මොකද? මේක red grapefruit. red grapefruit. හරි. try කරලා බලමු I මොකද can කියන්නේ. වචන I can red. red grapefruit. හරිද? අයියෝ මම වරදිනකම් බලන් ඉන්නේ. හරි. cheers. උඹ ගියා උඹ ගියා. Red grapefruit. ආයෝ okay. red grapefruit. පොඩි කාලේ වගේ. හරි. cheers. Yes. අනරහ ආ කියන්නේ. මේක නම් තනිකර අර කැක්ටස් රහ එනවා මට. පතොක් රහ එනවා මේක. පතොක් රහ දාන්න. මේක ඒ කියන්නේ මට දැන් කොළ රහක් එනවා. එනවා. මේක තනිකර නිකන් මොකද්ද කියන්නේ? දෙලුම්. ඔව්. තනිකර දෙලුම් රහ. හරිද දැන් මාරු කරලා බලන්න. මේක හොඳයි. මේක හොඳයිනේ. මොකද මම ඇතුළට ආපු හැටි මට කිව්වා මේක try කරන්න කියලා first time බෙල්ජියම් ආපු හින්දා. ඉතින් ඒගොල්ලෝ suggest කරපු හින්දා මම try කරේ. මේක නිකන් අමුතු flavour එකක් තියෙනවා. ඔයාලට බොන්න පුළුවන්. රහයි.
I don't have. Laurent, le conquérant, futur roi de Belgique. Qu'on se le dise. C'est moi? දින එනකන් බලාගෙන ඉන්නවා. දිනයක් ගන්න වෙලාව කීයද කියන්නේ? දිනයක ගන්න දැන් වෙලාව 7:00මාරයි තාම හොඳටම එළිය තියෙනවා. තාම අවුව තියෙනවා. හොඳටම අවුල් තාම ඉර බහැලත් නැහැ. මෙහෙ කොමත් ඉර බහිනේ පරක් වෙලා හින්දා අපිට රැ වෙනවා තේරෙන්නේ. දැන් මේ වෙලාව දිනයක ගන්න ඕන ළඟ අපි ඔච් එක බලලා තමයි දන්නේ මේ දිනයක ගන්න වෙලාව කියලා. නැත්නම් දිනයක ගන්න ඉඳලා ඉන්නවා. Okay, I will tell this one. This one. Wow, original from Belgium. Original. Thank you. ඔව් දැන් අපි බ්‍රසල්ස් වලින් යන්න හදන්නේ. දැන් වෙලාව රෑ 8යි මාරයි. 8:00මාරයි. 8:00මාරයි තාම අවුව බහැලා නැහැ. තාම සන්සෙට් එක ඇවිල්ලත් නැහැ. මම හිතන්නේ සන්සෙට් එක 9ට වගේ තමයි තියෙන්නේ. නෑ ඒ වුණාට රෑ 10:00මාර 11 වගේ නිකන් එළිය තියෙනවා. එළිය තියෙනවා ඔව්. ඉතින් දවස මාර ගොඩක් වගේ තේරෙනවා. ඒකින්ද පරක් වල තමයි නින්දර යන්නේ ගොඩක් කට්ටිය. දැන් තමයි ඉතින් අපි මෙහෙන් යන්නේ. මෙහෙ ඉඳලා ජර්මනි වලට යන්න අපිට පැය 3ක් වගේ යනවා. පැය 3කට යන 4ක් වගේ යනවා නේද මචං? 4ක් වගේ මේගොල්ලෝ කොහොමද නවත්තලා? පැය 3ක් විතර යනවා. පැය 3යි හරි පැය 3යි. කියන්නේ කොහේ හරි නවත්තලා මේගොල්ලෝ ආයි කොෆි එකක් බොනකොට ඉතින් හරි. තව ඉතින් පැය 3:00මාරක් විතර යනවා. ඔව්. ඉතින් අද අපි vlog එකක් මෙතනින් නවත්තනවා. ඉතින් ඕගොල්ලෝ අපේ channel එකට අලුත් නම් දැම්ම subscribe button එකත් ඔබලා එහා පැත්තේ bell icon එකත් ඔබන්න ඊළඟට එන videos ටික බලා ගන්න. නේද? ඔයාලට කියන්න ඕනේ මේ වෙදර් එක ගොඩාක්ම මේ දරා ගන්න බැරි සීතලක් නැහැ රැයට. ඔව්. ඒ කියන්නේ දැන් වින්ටර් එක ඉවරයිනේ මැයිවලදී. එතකොට ගොඩක් ප්‍රශ්න එනවා. හැබැයි ඉතින් අනිත් රටවල් අපි කිප් රටවල් එක්ක මේ කම්පෙයාර් කරලා බලද්දී මෙහි ගොඩක් සීතල අඩුයි. ඔව් ඉතින් අපිට වැඩිපුරම සීතල දරුනේ ඇම්ස්ටර්ඩම් වල, නෙදර්ලන්ඩ්ස් වල, ජර්මනි වල. ඊට පස්සේ ජර්මනි, ලක්සම්බර්ග් වලත් එච්චරම ලොකුට සීතලක් තිබ්බේ නැහැ. හැබැයි රෑ වෙද්දී පොඩ්ඩක් සීතල ආවා. බෙල්ජියම් වල නම් ගොඩක් සීතල අඩුයි. ඒ වුණාට මේ හරි චිල් වෙදර් එකක් තියෙන්නේ. ඇඟට අමාරුවක් එහෙම මුකුත් නැහැ. නේද? එහෙනම් ඉතින් අපි අදට vlog එකක් මෙතනින් නවත්තනවා. නවත්තනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් see you. ආනෝල් කියන්නේ මටද? නෑ. ඇත්තටම අපි නේ මොකද? සක්සස් අපි ගිය ගමන අපි ඉතින් මීට ඊළඟ එහෙමයි ඔයාලට මොනවද කියන්න තියෙන්නේ අපිත් එක්ක ගෙවුණ මේ කාලේ ගැන. ගන්න දෙයක් නැහැ. කාලේ ආපහු ගන්න බෑ බ්‍රෝ. කාලේ ආපහු ගන්න බෑ. සතුටුයි ඉතින් අවුරුදු ගානකින් හම්බෙච්ච යාළුවෙක් එක්ක මේ වගේ හිතුවේ නැහැ අපි ජීවිතේ කවදාවත්. මම ඇහුවේ නැහැ ඔයාගේ කොහොමද ඊයේ අර හයික් එක කියලා. අපි හිතුවේ නැහැ ඉතින් මේ වගේ ජීවිතේ නේ ඉස්කෝලේ යන යාළුවෙක් එක්ක ආයිත් මේ වගේ අපිට ගමනක් යන්න හම්බ වෙයි කියලා. ඉතින් සතුටුයි ඉතින් නේ. ඕකේ. ඒක නහන්න ලැබිච්ච එකීමත් අපිට සතුටුයි. සතුටයි. හරි. Okay guys. කීයකට දීපත් නැහැ. කීයද? කීයකට දීපම් මචං. ඔබ වෙන වර්ණනා කරානේ.